umpire's call වෙනස් වුණාද? විශ්ව ප්‍රනාන්දුට විනිසුරුවරු අවවාද කළේ ඇයි? කතා කරමු. කෙලිබි මේ කෙලිවිත් විදුතුලින්. ආයිබෝන් ක්‍රිකට් වලට ආදරය කරන හැමෝටම පසුගිය කොදෙව් තරගාවලියේදී සහ මෑත කාලීනව ක්‍රිකට් ලෝකයේ මතුවෙච්ච තාක්ෂණික කරුණු කීපයක් පිළිබඳව පැහැදිලි කරන්නයි අද දවසේදී සූදානම් වෙන්නේ. මේ දේවල් ක්‍රිකට් පිටියේ බොහොම පුංචි දේවල් වෙන්න පුළුවන්. නමුත් බොහෝ දෙනෙකුට මේ පිළිබඳව හරි අවබෝධයක් නොමැති වෙන්න පුළුවන්. ඒ නිසා තමයි අද දවසේදී අපි මේ ගැන කතා කරන්න හේතුවේ. අපි දැක්කා දෙවැනි ටෙස්ට් තරගයේ කොදෙව් පළමු ඉනිමේ අවසන් භාගයේදී විනිසුරුවරු විශ්ව ප්‍රනාන්දුට දෙවරක් අවවාද කළා තන තීරුවේ ඩේන්ජර් ඒරියා එක පෑගීම සම්බන්ධයෙන්. මොකක්ද මේ danger area එක කියලා කියන්නේ? danger area එක කියලා කියන්නේ එක කඩුල්ලක popping crease එකේ ඉඳලා අඩි 5ක් ඉදිරියෙන් ආරම්භ වෙලා අනෙත් කඩුල්ලේ popping crease එකේ ඉඳලා අඩි 5ක් ඉදිරියෙන් අවසන් වෙන අඩි 2ක් පළල ඍජු කෝණාශ්‍රාකාර තීරුවක්. මේ අඩි 2 මැනෙන්නේ middle stump එකේ ඉඳලා දෙපැත්තට අඩිය බැගින්. මෙන්න මේ පරාසය තුල තමයි සාමාන්‍යයෙන් පන්දුව පතිත වෙන්නේ. ඉතින් මේ ප්‍රදේශයේ කඩතොල වුණොත් මේකෙන් පන්දු යවන කණ්ඩායමට ඒකෙන් අමතර වාසියක් වෙනවා. ඉතින් මේ නිසා සමහර වේග පන්දු යවන්නන් තමන්ගේ ෆලෝ ත්‍රූ එකේදී හිතාමතාම මේ ඒරියා එක පාගලා මේක කඩතොල කරන්න උත්සාහ කරනවා. මොකද එතකොට අනෙක් අන්තයෙන් දඟ පන්දු යවන්නෙක් යොදාගෙන ලොකු දඟ කැවීමක් ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ස්විං බෝලර් කෙනෙක් යොදාගත්තොත් ඒකෙන් අමතර වාසියක් ලබා ගන්න හැකියාවක් තියෙනවා. සමහර විට පිතිකරන කණ්ඩායමේ පිතිකරුවන් තමන්ගේ ඉනිම අවසන් වෙන්න කිට්ටුවේදී මේ danger area එක කඩතොල කරන්න උත්සාහ කරනවා. එතකොට ඔවුන් පන්දු යවනකොට ඔවුන්ට ඒකෙන් අමතර වාසියක් ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ නිසා MCC නීති පොතේ 41.11 අගන්තිය යටතේ මේ සම්බන්ධයෙන් නීති පනවලා තියෙනවා. මේ නිසා danger area එක පෑගොත් විනිසුරු විසින් අවවාද කිරීමක් කරනවා. දෙවෙනි වතාවෙදී දඬුවම් කිරීම සිදු කරනවා. පන්දු යවන්නෙක් නම් ඔහුට දෙවතාවක් අවවාද කරනවා. තුන්වෙනි වතාවේදී ප්‍රතිවාදී කණ්ඩායමට ලකුණු 5ක් ලබා දෙනවා. ඒ වගේම ඒ පන්දු යවන්නාගේ පන්දු යැවීම ඒ ඉනිම තුලදී අත්හිටවනවා. ඒ ඉනිම තුල ඔහුට යලිත් පන්දු යවන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් දකුණු අප්‍රිකාව සමග තරගයේදී මේ සිදුවීම තමයි උනේ. විශ්ව ප්‍රනාන්දු මේ danger area එකට ගමන් කළා තමන්ගේ ෆලෝ ත්‍රූ එකේදී. ඉතින් එක වතාවක් විනිසුරුවරු අවවාද කළා. ඉන්පසුව යලිත් වතාවක් ඔහු අතින් ඒ වරදම සිදු වුණා. ඉතින් මේ අවස්ථාවේදී විනිසුරුවරු ඔහුට අවවාද කරලා දිමුත් කරුණාරත්නටත් දැනුම් දුන්නා යලිත් මේ වරද සිදු වුණොත් ඔහුගේ පන්දු යවීම අත්හිටවන්න සිදු වෙනවා කියලා. පිතිකරුවෙක් හරි පන්දු රකින්නෙක් හරි මේ වැඩේ කළොත් ඔවුන්ට එකවරක් තමයි අවවාද කරන්නේ. දෙවෙනි වතාවේදී දඬුවම් කිරීම සිදු කරනවා. දෙවෙනි වතාවේදී ප්‍රතිවාදී කණ්ඩායමට ලකුණු 5ක් ලබා දෙනවා. පිතිකරුවෙක් මේ විදිහට danger area එක පෑගුවොත් ඔහු ඒ පන්දුවේදී ලබාගත් ලකුණු සංඛ්‍යාව ඉවත් කිරීම ලකුණු සංඛ්‍යාව අවලංගු කිරීමත් සිදු කරනවා. තරගෙන් පස්සේ මේ සිදුවීම් සම්බන්ධව තරග තීරකවරයා දැනුවත් කරලා ඒ වරද සිදු කරපු ක්‍රීඩකයන්ටත් ඒ වගේම කණ්ඩායම් නායකයාටත් එරෙහිව විනයානුකූලව පියවර ගන්න කටයුතු කරනවා. මිලකට අපි දැක්ක පන්දුවේ හැඩය වෙනස් වෙලාද කියලා බලන්න මාංචු දෙකක් වගේ උපකරණයක් පාවිච්චි කරනවා. මේකේ තියෙන සිදුරු තුලින් පන්දුව යවලා බලනවා පන්දුවේ නියමිත වට ප්‍රමාණය තියනවද කියලා. මේකට අපි කියන්නේ පන්දු මාන, එහෙම නැත්නම් බෝල් ගේජ් එක කියලා තමයි මේ උපකරණය අපි හඳුන්වන්නේ. බෝල් ගේජ් එකේ කවාකාර සිදුරු දෙකක් එහෙමත් නැත්නම් වලලු දෙකක් තියෙනවා. මේ වලලු දෙකෙන් එක වලල්ලක තියෙන්නේ ක්‍රිකට් පන්දුවක තියෙන්න පුළුවන් අවම වට ප්‍රමාණය. ඒ කියන්නේ සෙන්ටිමීටර 22.4ක වට ප්‍රමාණයක් තමයි එක රවුමක තියෙන්නේ. අනෙක් රවුමේ තියෙන්නේ පන්දුවක තියෙන්න පුළුවන් උපරිම වට ප්‍රමාණය. ඒ කියන්නේ සෙන්ටිමීටර 22.9ක වට ප්‍රමාණයක් තමයි අනෙක් රවුමේ තියෙන්නේ. ඉතින් මේ ක්‍රිකට් පන්දුවක් කියන්නේ පරිපූර්ණ ගෝලයක් නෙවෙයි. ඒ කියන්නේ මේකේ මේ හරි මැද ඉඳලා මේ පෘෂ්ඨයට තියෙන දුර හැම අතටම සමාන නැහැ. ඒ නිසා මේ වටේ දිග එකක් වෙන්න පුළුවන්, මේ වටේ දිග තව එකක් වෙන්න පුළුවන්. මේ නිසා තමයි ක්‍රිකට් පන්දුවේ වට ප්‍රමාණය සෙන්ටිමීටර 22.4 ඉඳලා 22.9 දක්වා පරාසයේ තිබිය යුතුයි කියලා ක්‍රිකට් නීතිවල සඳහන් වෙන්නේ. ඉතින් පන්දුවේ හැඩය වෙනස් වෙලා කියලා පැමිණිල්ලක් විනිසුරුවරයට ආවොත් මේ විනිසුරුවරයා අර උපකරණයේ තියෙන මේ සිදුරු දෙක ඇතුලෙන් පන්දුව යවලා බලනවා. කුඩා සිදුර, ඒ කියන්නේ අවම වට ප්‍රමාණය තියෙන සිදුර ඇතුලෙන් පන්දුව යන්න බෑ. පන්දුව ඒක ඇතුලෙන් යනවා නම් ඒ කියන්නේ පන්දුවේ හැඩය වෙනස් වෙලා. මිලඟට උපරිම වට ප්‍රමාණය තියෙන සිදුර ඇතුලෙන් පන්දුව ගමන් කළ යුතුයි. එහෙම පන්දුව ගමන් කරන්නේ නැත්නම් ඒ කියන්නේ පන්දුවේ හැඩය වෙනස් වෙලා. එතකොට මේ පන්දුවට සමාන පන්දු ආර සංඛ්‍යාවක් යවපු පන්දුවකට මේ හැඩය වෙනස් වෙච්ච පන්දුව මාරු කරලා වෙනත් පන්දුවක් ලබා ගන්නවා. ඉතින් තරඟ අවසන් වෙනකොට ඒ පන්දු විනිසුරුවරු අරගෙන තියාගන්නවා. ඒ පන්දුව යවපු පන්දු ආර සංඛ්‍යාවත් සටහන් කරලා තියාගන්නවා මේ වගේ අවස්ථාවන් වලදී ප්‍රයෝජනයට ගන්න. අන්න ඒ වගේ පන්දු අඩංගු බෑග් එකක් තමයි අර අතිරේක විනිසුරුවරයා අරගෙන එන්නේ. DRS නීතියේ වෙනස් වීමක් සිදු වෙලා තියෙනවා. විශේෂයෙන්ම මේ අම්පයර්ස් කෝල් සම්බන්ධයෙන් මේ දිනවල දැඩි විරෝධයක් මතුවලා තියෙනවා. විරාට් කෝලි මේ සම්බන්ධයෙන් ප්‍රසිද්ධියේ විවේචනය කිරීමක් කරලා තියෙනවා. ඉතින් මේ කෙලිබිමේ කෙලි වීඩියෝ සීරීස් එක ඇතුළේ විදු මීට බොහෝ කාලයකට කලින් පෙන්වා දීලා තියෙනවා. අපිට පැහැදිලි තාක්ෂණයක් තුලින්
දැවියාමක්කරි මොක්කරි තීරණයක් හරියාකාරයෙන් දැකබලා ගැනීමේ හැකියාව තියෙනවා නම් අපි ඒ එහි උපරිම ප්‍රයෝජනය ලබාගත යුතුයි පිටියේ විනිසුරුවරයාගේ තීරණය මත නොරැන්දිය යුතුයි කියන කාරණය. දැන් අම්පයර්ස් කෝල් අවස්ථාවට යන්නේ කඩුල්ල මුවා කිරීමේ වරදට ඉල්ලීමක් කරපු වෙලාවේදී තුන්වෙනි විනිසුරුවරයා විසින් බෝල් ට්‍රැකින් අවස්ථාව පාවිච්චි කරද්දී මේ පන්දුවෙන් 150කට අඩු ප්‍රමාණයක් කඩුල්ලේ වදිනවා නම් ඒ කියන්නේ 150ට වැඩි ප්‍රමාණයක් විකට් ඒරියා එකෙන් එළිය තියෙනවා නම් පිටියේ විනිසුරුවරයා ලබා දීපු තීරණය තමයි අනුමත කරන්නේ. ඉතින් මෙතනදී පිටියේ විනිසුරුවරයා විසින් නොදැවීමක් සටහන් කරලා තියෙනවා නම් පන්දුවෙන් 149ක් කඩුල්ලේ වැදුනත් ඒ නොදැවීමක් විදිහට තමයි සටහන් වෙන්නේ. ඉතින් පන්දුවෙන් කොටසක් හරි කඩුල්ලේ වදිනවා නම් බේල් සිවත් වීම සාමාන්‍යයෙන් සිදු වෙනවා. ඉතින් ඉතාමත්ම විරල අවස්ථාවන් වලදී තමයි එහෙම සිදු නොවෙන්නේ. ඉතින් මේ නිසා මේක දැවියාමක් ලෙස සටහන් කළ යුතුයි කියන එක තමයි විරාත් කෝලිත් සඳහන් කරලා තියෙන්නේ. ඉතින් පැහැදිලිවම ප්‍රායෝගිකව බැලුවොත් ඒක තමයි ඇත්ත කාරණේ බවට පත් වෙලා තියෙන්නේ. කෙසේ වෙතත් මේ අම්පයර්ස් කෝල් අවස්ථාව අහෝසි කරලා නැහැ. නමුත් මේ විකට් ඒරියා එකේ වෙනසක් සිදු කරන්න ICC තීරණය කරලා තියෙනවා. 2016 කලින් විකට් ඒරියා එක විදිහට සැලකුවේ ඕෆ් ස්ටම්ප් එකේ හරි මැද ඉඳලා ලෙග් ස්ටම්ප් එකේ හරි මැද දක්වා ප්‍රමාණයත් උසින් ගත්තොත් කඩුල්ලේ ඉනිවල උස, ඒ කියන්නේ බේල් එකෙන් භාගයක පමණ, බේල් එකේ යට කොටසේ දක්වා තියෙන උස තමයි විකට් ඒරියා එක විදිහට සැලකුවේ. නමුත් 2016 දී මේක සංශෝධනය කරලා මේක වැඩි කළා. ඒ කියන්නේ සම්පූර්ණ ඕෆ් ස්ටම්ප් එකේ සිට සම්පූර්ණ ලෙග් ස්ටම්ප් එක දක්වා මේ පළල වැඩි කරන්න ICC තීරණය කළා. දැන් 2021 දී මේ ප්‍රමාණය තවත් වැඩි කරලා තියෙනවා. ඒ කියන්නේ බේල් එකේ යට කොටස විතරයි කලින් සැලකිල්ලට ගත්තේ, දැන් සම්පූර්ණ බේල් එකම විකට් ඒරියා එක විදිහට සලකනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි දැන් ඔබට මේ විකට් ඒරියා එක වර්තමාන සංශෝධිත නීතිය අනුව දැක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතකොට දැන් බෝල් ට්‍රැකින් එකේ මෙන්න මේ වගේ අවස්ථාවකදී පිටියේ විනිසුරුවරයා නොට් අවුට් දීලා තිබුණොත් මේක නීතිය සංශෝධනය කරන්න කලින් අම්පයර්ස් කෝල් විදිහට නොදැවියාමක් විදිහට තමයි සටහන් වෙන්නේ. නමුත් දැන් සංශෝධිත නීතියත් එක්ක මේක දැවියාමක් විදිහට සටහන් වෙනවා. මීට අමතරව දැන් පන්දු යවන්නාගේ පාදයේ සීමා ඉරින් ඉදිරියට තැබීම නිසා ඇතිවන නිපන්දු සටහන් කිරීම තෙවන විනිසුරුවරයාට බාර දීලා තියෙනවා. දැන් ෂෝට් රන් එක, කෙටි ලකුණු, එහෙම නැත්නම් පිතිකරුවා හරියට තමන්ගේ සීමාව සටහන් කළාද නැද්ද කියන එක බැලීමටත් තෙවන විනිසුරුවරයාට අවස්ථාව ලබා දීලා තියෙනවා නව නීති රීති යටතේ. ඉතින් මෙන්න මේ වගේ පුංචි පුංචි තාක්ෂණික කරුණු අපිට තරඟ අතරතුරදී විවිධ අවස්ථාවන් වලදී මතුවෙනවා. ඉතින් මේ වගේ දේවල් ගැන අපි ඉදිරියටත් කතා කරමු. ඒ වගේම ඉදිරියේදී එන බංග්ලාදේශ තරඟාවලිය පිළිබඳවත්, ඒ වගේම IPL තරඟාවලිය පිළිබඳවත් බොහෝ දේවල් කතා කරන්න තියෙනවා. ක්‍රික් විදු එක එකතු වෙලා ඉන්න ක්‍රික් විදු YouTube channel එක subscribe කරන්න, ඒ වගේම bell icon එක tap කරන්න. අපි ක්‍රිකට් ගැන ක්‍රිකට් වලින් කතා කරමු. අදට ගිහිල්ලා ඉන්නම්. ජය වේවා හැමෝටම.